क्रिस्टल ऑडियो बुक्स ओबवेत गेनेन हैरी पॉटर सह अज़्काबान ही हिरकारुन दहावन परिच्छेदय कोल्लकारुवन के सितियम देवन कोटस इलंग मोहते मकलु हुयमेन अकुरु एम कोले मत मतुवा नडविय ए आरंभ वुए जोज के मैजिक यष्टि स्पर्शवु स्थानी सिटिया मे इरी एकिनेक संबंधवन नडविया एवा कोले पुराम दिस्वनट वुवतर अवसानी कोल पहेन अकुर मतुवा नडविया एवा इता लसन अलंकार कोल पाट पहदिली अकुरुय मेसर्स मोनी वॉर्मटेल पेटफूट एंड प्रॉंग्स ऑफ एड्स टू मैजिकल मिस्चीफ मेगसा प्राउड ऑफ प्रेजेंट द मर्डर्स मैप कोल्लकारुवन्गे सितियम एय हॉगवर्ट्स मंदिरे सह एम परिसरे सियलुम उस्तान पेन्वन पहदिली सितियमकि एहि विस्मय जनक देवूये एहि ऐत गमन करन तित् पेलय एवा सितियम पूरा गमन कराय एम तित् यन यन तैंवल इता कुडा अकुरिन लेबलालवा तिबिन वंपस इहलेन वू चंचल तित् रेखावेन पेन्वूये डंबल्डो तुमा तम पुस्तकालये ओबुम ओब गमन करन अयुरय गृहपालकयागे बेरलिय मिसेस नोरिस एयट इहल माले एविदिन तवत् तित् पेलकिन पेन्नुम कलेय गेवल पेरेतया वू पीव्स कुसलान सह शूरता पलिय तबा एति कामरे बित्तियन बित्तियट हैपिमिन सिटुनु पेनी सिटिन तमार सुपुरुदु कोरडोव दिगि इहल पहल बेलू हेरी वेनत् देयक् दुटुवेय तमन् किसिम दिनेक एतुलु नोवु मंतेरु किहिपयक् ए सितियमे तिबेनु हेरी दुटुवेय एवा बोहोमयक् गिये एवा यन्ने हरिटम हॉक्समिट् वल्टय ए जॉर्ज कीवे एंगिल्लिन ए मंपेत पेन्वमिनि मे वगे रहस्यमार्ग हतक् तियेनवा देन फ्लेच् दन्नवा मे हतर गेन ए कियमिन मंपेत हतरक् एंगिल्लिन पेन्वेय मेव गेन दन्ने अपि वितरक् बवट मट किसिम सकेयक् नै हतरुने तट्टुवे केडबत पसुपस एति मंपेत पिलिबंद करतर वेन्नेपा अपेक पाविच्चि कला पसुगे शीतीर्तुव वेनतुरु एहेत् देन ए मंपेत संपूर्णयेम वसै गिहिल्ला मे मंपेत कवरुत् पाविच्चि करन्ने नै मोकद පහරදෙන විලෝකස සිටුවා තියෙන්නේ හරියටම ඒක උඩයි මෙන්න මේක හනිඩියුක්ස් මල් තිබෙන කාමරය තුලටයි අපි ඕනේ තරම් වාර ගන්නක් එතනට ගිහිල්ලා තිනවා ඔයගොල්ලන්ට පේනවා ඇති එම මම්පෙතර ඇතුළු වෙන්නේ හරියටම මේ කාමරය පිටුපසින් අර එක්ස් කතකේ මොල්ලිය තුලින් ඒ වගේම හැරි ඔයා මේක පවච්ච කරලා ඉවරුනාම කියන්න දෙයක් තියෙනවා මේක කාටවත් කියවන්න බැරි වෙන්න ඔයා මේක පවච්ච කරලා ඉවරුනාම මිස්ටර් මැනේජ් මෙන්න මෙහෙම කියන්න එතකොට मेके तीन हेम दयाक आई कलिन तिब विधीरम मेकल मुवनी वॉम टेल पेड फ्रूट सह प्रॉंग्स अपी एट हूंगाक नायकति नीति कडन अलुत् परंपरा निर्माण खरण ए श्रेष्ठ मिनीसु बहु उत्साह कन्व फ्रेड प्रकाश कलेय हरे जोज शनिक वीवेय मेघ पावच कल इवरुनाम ए मकादमन अमतखरा निपाहरी हेम उनोत् ओनिम कोल्लेकुट बल्लेकुट मेघ केवन पुलवांगनो फ्रेड केवे विपत् अंगवमिनी इथिंग तरुण हेरी विफ्रेट पेवसुए पर्सिगे हंड निवेदिव अनुक्रमण करमिनी हुदट हेसरेनो अपे हनड्युक्स वलदि हमुम इ जॉर्ज कीवे इंगी मारमिनी ओन कामरें पिटतर पेमिनी तृप्तिमत्तु आकारेगिनि हेरी ए सिटकिन एम आश्चर्यजनक सितियम देस नित्युमागिन सिटीय मिसिस नोरिस वमट हेरी विमवेटी एतियम इवकर तित्पेल देस बला सिटीय फ्लिच नुदन सिटीय भूतारक्षकिन पसुगर यामट दैन औट सिद्वाने नेत हेरी एसे कुतुहली उपरम सीमावट पेमन सिटियदी कलेकट पेर विस्लिमाता विसिन केनु लबू देयक ओहुगे मतकेट आवेय कल्पना केरीमट हेक्की किसियम देयक मोले खुतन दे योबदन दन्ने नम ए विश्वास करन्नेपा विस्लिमाता विसिन हेरीट विपत अंगवन लद भयानक मायाकारी देयकी मे सितियम मायाकार वरदि करन्नवन संदह उपदेस एहेत हेरी करुणु साधारणीकरणे किरीमट उत्साह कलेय ओट मे सितियम अवसिवान्नी हॉक्समीट वलट यायमट पमनी ओट यमक सोरकम किरीमट अवसिवूयी नेत एपमनक नुव जोज सह वीस्लि देदेना मे वसर कीपेयक किसिदु विनाशकारी देयक सिदु नोवि तबागन सिरितिबिन हेरी हनिड्युक्स बलायन मावत दिगे तम एंगिल्ल एद्देय इन्पसु हदिसियम यमकुगे अनक पिलिपदिन्न अक्मिन सितियम रोल कोट इनि संगवागिन पंति कामरे दोर वेत किएय ओहु दोर अंगल किहिपयक विवृत कलेय किसिवकुदु नेत इता सीरुवेन ओहु बित्ति दिगे गोस एकेस मायाकारियगे रूपे पिटुपसट पेनगत्तेय ओहुट किरीमट तिबूये कुमक्त सितियम नेवत पिटतरगत ओहु पुदुमेट पत्वेमिन दुटुवे एम सितियम मत अलुत्तेन तेन रूपयक मतुवे एति बवाय एन कियवने
हैरी पोटर यान्नया ए रूपे सिटगेन सिटी ए हारीटम हैरी पोटर ए अवस्थावे सिटगेन सिटी स्थानीयमय ए तुंगनी कोरिडोवे अड दुरकिनी हैरी परिसमेन बेलुवेय तीन तीन एंदी एति तम रूपेट मायाकार्य तम मेजिक यष्टियन तट्टुकरमिन सिटियाय हैरी वहाम तमागे नीम मेजिक यष्टी पिरतटगेन प्रतिमावट तट्टुकलेय किसिवक सिद्धुवुये नैत ओहो नैवत सिटियम दिस बेलुवेय कुडा वचनयक तम रूपे असलेन मतुवीयत एय डिसेंडियम या डिसेंडियम हैरी मिमनुवे नैवत पाषाणमय मायाकार्यट तम मेजिक यष्टियन तट्टुकरमिनी हदिसियम एम पिलिमे कुदुवु कोंद विवृतवुये केट्टु पुद्गलयकु हट एतुलुयमट हैकी प्रमाणेट हैरी कोरिडोवे इहल पहल बेलुवेय इनपसु दिपसिन इहलट इस्सी हिस इदिरेट यन आकारेट एतुलट रिंगुवेय लिस्सन गल पृष्ठयक मत पहलट रूटा यन बवक हैरीट दैनिन इनपसु तेत शीतल पड़गोडक मत वेटिन ओहो वटपिट बलमिन सिटगत्तेय सैम तनकम दिसुवुये कैली कैली कैपी है कि अंदुरकि ओहो तम मेजिक यष्टी एहलट अल्ला लूमोस यै कैगसुवेय ओहो दुटुवे तमा सिटिन्निये पस्वलिन सेदुनु पटु उमगक तुल बवाय ओहो नेवत सितियम दिगेहर एट तम मेजिक यष्टियन तट्टुकोट मिस्टिव मैनेज यै कीवेय सितियमे सियलुम लकुनु मेकी गियेय एय परिस्समिन नवा लोगु साक्वे तेंपत करगत्तेय इनपसु बियेन सह कुतुहलेन हदवत वेगेन गेहेद्दी ओहो इदिरियट पय एसेविय उमग इदिरियट पेतरुने वक्र मार्गयकेय एय हरियट योदा हावेकु विसिन हारन लद उमगक्मिनी हैरी वेगेन मे उमग ओस्से इदिरियट गियेय तम मेजिक यष्टिय आलोके तिबुनत समहर तेन्वलती ओहोगे पय पैकिली वेटेन्नट गियेय कल्पयक गतवुवक् वेनि हेंगीम हैरीट एतिविय एहेत हनीडियुक् स्पेनरस कैमहल मतक्वन वारयक पासा ओहोगे गमन वेगवत् विय पैक पमन कालयक गतवु बव हैरीट सितिन अवसाने उमम मार्गे एहलट यमुवन्नट विय किसिम शब्दयक नुनगीमट परिस्सम विय पडी सीयक दिसियक हैरी नेग्गे पडी गमन करमिनी एसे एहलट एद्दी हदिसियेम ओहोगे हिस तद यमक गटुनेय एय बिम दोरकी हैरी ए सिटगेन सिटीए तम हिस मुदुन अतगामिन अहुंकन दिमिन्य ओहट एहलेन किसिम हंडक एसेन्नी नेत इता सेमिन ओहु बिमदोर एहलट तल्लुकोट एबी बेलुवेय लैली पेट्टिवलेन पिरीगिय गबडा कामरयक अभियस तमन सिटिन बव हैरी दुटुवेय हैरी बिमदोरेन एतुलुवी ए वसा दमुवेय एम दोर कोतरम सूक्ष्म आयुरन वेसी किये देयत एवेन्नक एति बवत हैरीट सिताग्यानिमट पवा नुहेकिविय हैरी एहलट यामट तिबू तरापु पेलवेत सेमिन सेमिन लंगाविय दैन नीत वशेन्म ओहुट कता हंड एसे उपमनक नुव सीनु हैंडेवेन हांडद दोरवल एरेन वैसेन हांडद ओहुट एसेन्नट विय तमा कुमक कलेतु दे सितेमिन सिटिन विट तमा आसानेन्म दुराक विवृत्तवनु हैरीट एसुनेय यमेक पहतमालेट एन्नेय तव जेली हम बेल्लम पेट्टिया गेन नडिय एवा उक्कम इवर वेला ए कांतावकेके हांडक एसिन यमिंग पात्र बसिनहड एसिन हैरी देवेंत देव पेट्टियकट मुआवेन तमा पसुकर गिय ए पुद्गलया पेट्टी एहाट मेहाट करनु हैरीट एसिन तमाट वेन उचित अवस्थावक मिन्मतु नोलबनु एत हैरी किसिंदु हंडक नुनगा तमा सेंगवी सिरि तैनिन पिटतर पेमिन पसुपस बलुवेय तट्टे दिलसेन हिसाक सहित यमिंग पेट्टी तुलिन यम किसि देयक सोयनु हैरी दुटुवेय हैरी एलिन तिबु दोरवेत लंगाविय एम दोर तुलिन तुलवु तमन हनीडियुक्स हि काउंटर ए पसुपस सिटिन बव हैरीट अवबोधविय पेत्तगर नेमेगिन गिय ओहु हिस केलिन कलेय हॉगवॉट सिसुन गे हनीडियुक्स कोपमन पेरी इतिरी तिबुने देयत हैरी देस देवरक बलीमट किसिवकु उनंदु नोविय तमा अनपेक्षितव मेहिदी डडली दुटु होत ओहुगे ऊरु होंबट कुमक सिदुनु एद्दै सितु हैरी गे मोहनट सिन्हावाक आरूडविय हिता गान्नट नुहेकि तरम पेनरस कैम जाति एहलट एहलट यान राक पुरवा तिबुनु हैरी दुटुवेय पेनी पाट महत टोफी वर्ग पेनी बेरन सेनी कैम वर्ग नाना मादिले चॉकलेट वर्ग एवरी फ्लेवर बीन्स वर्ग पुरोन लद पीप एहि तिबिन एमेन्म रोन विसिन पवसन लद सर्वात बोतल द बबल गम वर्ग द पेपर इम्प्स द पेपरमिंट क्रीम वर्ग द मिकी नोकी रस कैम वलिन सापुव पिरी तिबिन हयवनी वसरे सिसुन समूहयक अतरिन रिंगागिय हैरी असामान्य रस यनुवेन नियलनलद राक्यक दुटुवेय रोन सह होमोयनी ले पेहति लोलिपो बंदेसियक दिस केलहलमिन बला सिटिद्दी हैरी ओउंट मुआवे इदिरीट गियेय अपो येपा हैरी ओवांदिन्ने
මංගිතන්නේ ඕවා දින්නේ වැම්පයර් වවුල්ලු ලේබන වවුල්ලු කියලායි හමෝයිනි කියනු හැරීට ඇසෙන මේවා කොහමද ඊ අසමින් තවත් බඳුනක් රොන් හමෝයිනිගේ මුහුණට දිගු කළේය කොහමටවත් එපා හැරි කීවේය හැරි හමෝයිනි උගුර යටින් කෑගසුවාය රොන්ගේ අතේ තිබූ බඳුන බිමනු වැටි බේරුණි 99 නි හැරි ඔයා මොනවද මේ කරන්නේ කොහමද ආවේ ෂා නියමයි රොන් කීවේ අධික ප්‍රීතියට පත්වෙමිනිය දැන් ඔයාට අවතාරයක් වෙන්නත් පුළුවන්ද මොන පිස්සුද හැරි කීවේය 6 වැනි වසරේ සිසුන්ට ඇහෙන්නේ නැති ආකාරයට කටහඬ පහත් කොට ඔහු කොල්ලකරුවන්ගේ සිටීම ගැන රාසින් කීවේය මොකද ඔක ෆ්‍රෙඩ් සහ ජෝර්ජ් මට දුන්නේ නැත්තේ ඒ රොන් කීවේ කෝපේනි මම උන්ගේ මල්ලේ නෙමෙයිද ඒත් හැරි එක තියාගන්නේ නැහැ හැමෝනි කීවාය එයා ඒක ප්‍රොෆෙසර් මැගොනිකල්ට බාර දෙනවා නේද හැරි නෑ මං එහෙම කරන්නේ තමසර පිස්සුද රොන් තම දෙන්නෙත් ලොකු කරගනිමින් හර්මෝනිගෙන් ඇසුවේ කෝපේනි ඔච්චර වටින එකක් ආයෙත් දෙන්නෙ මොකටද මේක බාර දෙන්න කිව්වොත් මට සිද්ධ වෙනවා මේක කොහෙන්ද මට ලැබුණේ කියන කාරණේ හෙලි කරන්න එතකොට ෆ්ලිප් දැනගන්නවා ෆ්‍රෙඩ් සහ ජෝර්ජ් මේක පන්නපු බව එතකොට සීරිස් බ්ලැක් ගැන මොකද කියන්නේ හර්මෝනි ඇසුවේ කෝපේනි එයා ඔය සිතේමේ තියෙන එක මම්පෙතක් පාවිච්චි කරලා මන්දිරේ රින්ගා ගනි ගුරුවරුන් මේ බව දැනගන්න ඕනි එයාට මම්පෙතක් පාවිච්චි කරන්න කියලා මන්දිරේට රින්ගන්න ලැබෙන්නේ නැහැ හැරි විකස කීවේය මේ සිතේමේ රහස් මම්පෙත් හතක් තියෙනවා හරිද ෆ්‍රෙඩ් සහ ජෝර්ජ් කියන්නේ ෆ්ලිච් එයින් මම්පෙත් හතරක් පිළිබඳව දන්න බවයි ඒත් දැන් වැඩ කරන්න එකක් විතරයි අනිත් එක දැන්ටම හරස් වෙලා ඒ නිසා ඒ මාර්කින් කාටවත් යන්න ලැබෙන්නේ නැහැ එක මම්පෙතකට ඇතුළු වෙන තැන පහර දෙන විලෝගස සිටුවා තිබෙනවා ඒ නිසා ඒකින් කාටවත් යහතෙන් පිට වෙන්නත් බෑ අනිත් එක ඇතුළු වෙන තැන මිනිහා කලින් දැන සිටියේ නැතිනම් කබඩා කාමරයේ ඇති නිසා සොයා ගන්නත් බැරි වෙනවා හැරි මදක් පසුබෑවි බ්ලැක් දන්නවා නම් මේ මන්තිරුව පිළිබඳව කෙසේ වුවද වඩා තීක්ෂණව කාරණා කටයුතු දෙස බැලූ රොන් උගුර පාදමින් පැන රස වෙළඳ සැලේ දොරේ අලවා තිබූ දැන්වීමක් පෙන්වුවේය මැජික් අමාත්‍යංශයේ අනපරිදිය හෙරු බැසයාමෙන් පසු ඩිමෙන්ටර්ස්ලා හොග්ස්මීට් වීථිවල සංචාරය කරනු ලබන බව පාරිභෝගිකයන්ට දැනුම් දෙන කැමැත්තෙමි මෙම ආරක්ෂක පීවර ගෙන ඇත්තේ හොග්ස්මීට් වැසියන්ගේ ආරක්ෂාව පතාවන අතර සීරිස් බ්ලැක් නැවත අත්අඩංගුවට ගත් පසු මෙම ආරක්ෂක පීවර ඉවත් කරනු ලැබේ. එම නිසා හිරු බැසියාමට පෙර ඔබගේ සාප්පු සවාරය නිම කිරීමට උත්සුක වන්න. සුබනත්තලක්. බලන්න. ඒරොන් සෙමින් කීවේය. මං ආසයි ඩිමෙන්ටර්ස්ලා හොග්ස්මීට් නගරේ පුරා සැරිසරන අතර සීරිස් බ්ලැක් පැනරස කෑම කඩේ බෙදීනි කොහොමද කියලා බලන්න. කොහම වුණත් සාප්පුවේ අයිතිකාරවන්ට සාප්පුව බෙදින්න හඬ ඇසෙයි. මොකද එයා ඉන්නේ සාප්පුවේ උඩුමහල ඇති නිවසේ නිසා. ඔව් නමුත් හමෝයිනිට තවත් ගැටලුවක් තිබෙන ලෙසකේ. මේකයි ඒ වුණත් හැරි හොග්ස්මීට් නැවෙත් ඉන්නයි තිබුණේ. එයාට අසංකරණලද පෝරමයක් නැහැ. කවුරු හරි මේවා හොයාගත්තොත් එයා වැටෙන ලොකු අමාරුවකයි. අනිත් එක තම හැන්දෑ වෙලා නැහැ. සීරිස් බ්ලැක් අද ආවොත් මේ දැන් මේ මොහොතේ ආවොත් මොකද වෙන්නේ? එයාට අමාරුවේ. මේ සෙනගස් හැරි සොයා ගැනීම පහසු වෙන එකක් නැහැ. ඊරොන් කීවේ හිමින් වැසීගත් හරස් පොළු සහිත ජනෙල් පෙන්වමිනි මොකද හමෝයිනි මේ නත්තලනේ ඉතින් හැරිට නිදහසක් තියෙන්න ඕනේනේ හමෝයිනි දැඩි සන්තාපයකට පත්ව තම යටතොල විකාගත්තේය මං අල්ලා දෙන්නද යන්නේ ඊ හැරි ඇසුවේ සිනාවෙමිනි නැහැ සත්තකෙම නැහැ හැරි ඒත් අවංකවම හැරි දැක්කද ෆිසිං විස්බිස් සහ ජෙලි හම්බෙල්ලෝ රොන් කීවේ හැරි අතින් අල්ලගෙන ඔහු එම පැනරස කෑම දමා තිබු බැරලේ වෙත රැගෙන යමිනි ජෙලි හම්බෙල්ලෝ ඒ වගේම ඇසිඩ් පොප්ස් මට වයස 7 කාලේ ෆ්‍රෙඩ්මට එකක් දුන්නා ඒකෙන් පිච්චිලා මගේ දිව හරිමෙදින් ලොකු හිලක් හැදුනා මට මතකයි අම්මා උන් දැට කොහොමිටෙන් තලිබවපු ආකාරය රොන් ඉතා ඕමනාවෙන් ඇසිඩ් පොප්ස් දමා තිබු පෙට්ටිය දිස බලා සිටියේය කැරපොත මුසුවක් වුණත් ෆ්‍රෙඩ් කයි මං ඒවා පීනට් කියලා කිව්වොත් Taman gat පැනරස කෑම සඳහා ඒ දෙදෙනා විසින් මුදල් ගෙවා නිමව පසු හනි ඩියුක්ස් වෙළඳ සැලෙන් පිටවූහ හොක්ස්මීට් දිස්වූයේ නත්තල් ආසිරිපතක් මෙනි පෙදුර සෙවලි කරන ලද කුඩා නිවෙස්ත කඩසාපු යනාදියද කැඩී යන සුළු හිම තට්ටුවකින් වැසී තිබෙන දොරින් දොර පූජනීය මල්වඩම් එල්ලා තිබෙන එමෙන්ම ආශිර්වාද කරනු ලැබූ ඉටිපහන් ගස්වල අතුවල එල්ලා තිබෙන හැරි ශීතලෙන් වෙවුලුවේය අනෙක් දෙදෙනා නම් සීතකබා ඇඳ සිටියහ එහෙත් හැරි සීතකබායක් ඇඳ සිටියේ නැත හමා එන දැඩි සුළං නිසා හිස් ගෙඩි පොළොවට පහත් කරගෙන ඒ තිදෙනා පාර දිගේ ගමන් කළෝය රොන් සහ හමෝනි තමන්ගේ කබාවලින් මුහුණු ආවරණය කරගෙන සිටි නිසා කතා කළේ උස් හඬිනි අර තියෙන්නේ තැපැල් කන්තෝරුව සොංකො තියෙන්නේ අරහි අපට ශ්‍රීකින්ෂයක් බලන්න යන්න බැරිද මම කියන්නද රොන් කීවේ දත් ඇඳ සීතලේ එකට වදිද්දීය අපේ ත්‍රිය බ්‍රෝම් ස්ටික් වලට ගොස් බටබිය බමුද හැරි එම යෝජනාවට එකපයින්ම එකඟ වූයේ ඔහුගේ මුළු ගතම සීතලේ ගැහෙමින් තිබු නිසාය
ඒ අණුව පාර හරහා පැන් ඕහු විනාඩියට දෙකට කුඩා අවන්හල තුලට ගියහ. එය තුල සෙනඟ පිරි ඉතිරි ගොස් තිබින. එමෙන්ම එය තුල මහා ഘോഷාවක්ද තිබුව අතර එය තුල උණුසුම් බවින්ද දෙමින්ද අඩුවේ නැත. බේම අලෙවි කරන ස්ථානයේ රස්ත්‍ය අධිකාර පෙනුමැති මායාකාරයෙන් රැළකට හැඩකාර කාන්තාවක විසින් බේම සපයනු පෙනෙන. ඒ තමා මැඩම් රොස්මර්ට. රොන් කේවේය. මං ගිහලා බේම ගේන්නම් හරිද? ඔහුගේ මුහුණ රතු විය. හැරි සහ හමොයනි කාමරයේ පසුපසට පින්නේ කෝහ. ඒ ලස්සන නත්තල් ගසක් සහ ජනේලයක් අතර කුඩා මේසයක් හිස්ව තිබින. එම නත්තල් ගස තිබුණේ උදුන අසලය. රොන් ආපසු පැමිණිය විනාඩි 5ක් ඇවෑමෙනි. ඔහුගේ දෑතේ පෙන දමමින් තිබූ උණු උණු බටර් බිය කුසලාන තුනක් තිබින. සුබ නත්තලක් යයි කියු ඔහු තම සුරතේ වූ බඳුන ඔසවමින් සුබ පැතුවේ ප්‍රීතියෙනි. හැරි එක හුස්මට බීර බඳුන බීවේය. එය ඔහු එතෙක් පානය කොට තිබූ ප්‍රණීතම පානය වූ අතර එය බීමින් පසු ඔහුගේ සිරුරේ සෑම අඟලක්ම උණුසුම් වන බවක් ඔහුට දැනුනේය. හදිසියෙන් මහා ආ සුලංගකින් ඔහුගේ කෙස් අවුල් විය. ත්‍රී බ්‍රූම් ස්ටික් අවන්හලේ දොර නැවත යාමක විසින් විවෘත කොට ඇත. හැරි තම මුවේ තිබූ බඳුනේ ගැට්ටට උඩින් දොර දැස බැලුවේය. හැරි තෘෂ්ණින් භූත විය. ඒ අවස්ථාවේ අවන්හලේ දොරටුවෙන් ඇතුළට පියනකුවේ ප්‍රොෆෙසර් මැගොනිකල් සහ ෆ්ලිට්වික් මිස අන් කිසිවෙකු නොවේ. ඒ දෙදෙනාම හිමෙන් වැසී ගොස් සිටියෝය. ඒ පසුපසින්ම පැමිණියේ හැග්‍රිඩ්ය. ඔහු දෙහිකොළ පැහැදි කබායකින් සැරසී සිටි මහත දෙහත තවත් අයෙකු සමග බර කතාවක යෙදී සිටියේය. ඒ කොරනේලියස් ෆජ්ජ මැජික් අමාත්‍යංශයේ අමතිවරයාය. ඔවුන් පැමිණෙන දුටු නිමේෂයකින් හර්මෝනි සහ රොන් යන දෙදෙනාම එක්වරම හැරීගේ හිසට අත තබා මේසේ යටට ඔහු තල්ලු කරන්නට වූහ. ඔවුන්ගේ අත්වල තිබූ කොසලාන වල තිබූ බටබිය හැරීගේ ඇඟ මත ඉහිරී ගියේය. එසේ මේසේ යටට රිංගා සිටින හැරි තම ගුරුවරුන්ගේ සහ ෆජ්ගේ පාවහන් කවුන්ටරය දෙසට යනු දුටුවේය. එසේ බාර් එක වෙත දිශාඹිබුකව තිබූ පාවහන් හදිසියේම නතර වනු හැරි දුටුවේය. ඉන්පසු ඒ පාවහන් තමන් සිටින මේසේ වෙත යමවනු හැරි බලා සිටියේ තදින් ගැහෙන හදවතින් යුතුවය. පොටු අතරින් බලා සිටියේදී තමන් සිටින මේසේ අසල ඇති මේසයක් වෙත එම පාද ගමන් කරනු හැරි නිරීක්ෂණය කළේය. එමෙන්ම එම මේසයේ පොටු කගොල් පිටපසට එන සැටිද තම ගුරුවරුන් සහනශීලී සුසුමක් හෙළමින් පොටුවලට බරවන හඬද ඇසින. ඉන්පසු ඔහු තවත් පාද දෙකක් දුටුවේය. අහස් නිල් පැහැති දිලිසෙන පාවහන් යුවලක් පැනද සිටි ඇය කතා කළේ ගැඹුරු හඬකෙනි. මට ජෙලි වෝටර් චුට්ටක්. මට ප්‍රොෆෙසර් මැගොනිගල්ගේ කටහඬ තේරුම් ගැනීමට හැරිට අපහසුවක් නොවිය. මට සැර බාර මත්පැන් පයින්ට් හතරක්. රෝස් මර්ට ඔයාට මොනවද? හැග්‍රිඩ් ඇසුවේය. මට චෙරි සිරප් සෝඩ සහ අයිසි. ප්‍රොෆෙසර් ෆ්ලිට්වික් කීවේ තොලකට ලෙවකානිමිනි. එහෙනම් ඔබට රතු මිදිරම්. ඇමතිතුමනි බොහොම ස්තුතියි ආදරණීය රොස් මර්ට. ෆජ්ගේ කටහඬ ඇසෙන කාලයකට පස්සේ ඔයාව දකින ලැබීමත් සතුටක්. ඒ බව කිව යුතුමයි. ඔයත් ගණ්ඩ ඩ්‍රින්ක් එකක් එන්න අපට එකතු වෙන්න. හොඳයි, බොහොම ස්තුතියි ඇමතිතුමනි. දිලිසෙන පාවහන් යුවල ඈතට ගොස් නැවත තමන් දෙසට එනු හැරි බලාගෙන සිටියේය. ඔහුගේ පපුවේ හේවිසි හඬ නැගෙන්නට විය. උගුර හිරවෙන්නට විය. හුස්ම ගැනීමට අපහසු විය. මෙම ගුරුවරුන්ට දවාරයේ අවසාන සතියන්තයේ බව තමන්ට සිහි නොවීම පිළිබඳව තමන්ටම හැරි ශාප කරගත්තේය. ඔවුන් කොපමණ වෙලාවක් මෙහි කල්මරණු ඇත්ත. අද ආපසු පාසලට යාමට නම් දැන් ඔහු හනඩියුක් සාප්පුවට හොරෙන් රිංගා කත යුතුය. ඔහු ආසන්නයේ තිබූ හමෝනිගේ පාදය ඇඹරෙනු ඔහු දුටුවේය. ඉතින් ඔබතුමා මෙහි මොකද කරන්න ඇමතිතුමනි? රොස්මර්ට ඇසුවාය. තමා ඉදිරියේ තිබූ ෆජ්ගේ උදරය ඒමේ අත ඇඹරෙනු හැරි දුටුවේ. ෆජ් හොරෙන් කන් දෙන්නන් සිටීතේ වටපිට බලද්දී විය යුතුය. ඉන්පසු ඔහු පහත් හඬින් මෙසේ කීවේය. වෙන මොනවද ඉතින් සිරියස් බ්ලැක් හැර? හැලවින් දිනේ පාසලේ සිදු වූ දේ දන්නව ඇතිනේ. ඔව්, මට ආරංචි වුණා නම් තමයි. මැඩම් රොස්මාට කීවාය. හැග්‍රිඩ් කිව්ව දේ බව මුළු බීමහලටම. ඒ ප්‍රොෆෙසර් මැගොනිගල් ඇසුවේ නුරුස්සනා ගතියේනි. බ්ලැක් ටවුන් මේ ප්‍රදේශය කරගහන කියලා ඔබට විශ්වාසද ඇමතුමනි? ඒක සැකයක් නෑ. ඔබතුමා දන්නවද ඇමතුමනි, ඩිමෙන්ටර්ස් ළමගේ බීමහල දෙවාරයක්ම සෝදිසි කළා. මැඩම් රොස්මාට කීවේ මද කෝපෙන් යුතුවය. ඔවුන් ඇවිල්ලා මගේ ගනුදෙනු කාරෙන් ඔක්කොම බිය කළා, පන්න දැම්මා. ඒක මගේ ව්‍යාපාරයට බලවත් පහරක් ඇමතුමනි. මගේ ආදරණීය රොස්මාට, ඔය වගේම මාත් උන්ට මනාප නෑ. ෆජ් කීවේ අපහසුතාවයට පත්වෙමිනි. ඒවා ඉතින් කාගෙත් ආරක්ෂාව සඳහා ගන්න පියවරනේ. ඒත් ඉතින් කරදරයක් තමයි. මට මේ ටික වෙලාවට පෙර ඒ අය මුණ ගැහුණා. උන් ඉන්නේ ඩම්බල්ටෝ එක්ක බද්ද වෛරෙන්. එයා මේ අයට මන්දිර පරිසරයට ඇතුළු වෙන්න දෙන්නේ නෑනේ. ඒකයි මම නම් හිතන්නේ උන් මන්දිර පරිසරයට නොපැමිණිය යුතුයි කියලයි.
උංගෙතන මෙතන හොල්මන් කරනකොට අපි කොහමද උගන්වන්නේ? හරියට හරි නියමයි. ඒ කුඩා සිරුරකින් හෙබි ප්‍රොෆෙසර් ෆ්ලිට්වික් කෑගැසුවේය. ඔහු පුටුවේ වාඩි වී සිටින විට ඔහුගේ පාද බිමනු ගැවි පැද්දෙමින් තිබෙන බව හැරි දුටුවේය. ඒ කොහම වුණත් ඒ අය මෙහි ඉන්නේ ඔබ සෑම භයානක විපතකින් ගලව ගන්නයි. බ්ලැක්ට කරන්න බැරි දෙයක් නැති බව අපි දන්නවා. ඔයා දන්නවද මට ඔය කතාව තාමත් අදහන්න බැරි බව? ඒ මැඩම් රොස්මර්ට කල්පනාවේ නිමග්න වෙමින් කීවාය. කවුරු භේෂණයකට යමුවත් මම නම් කිසිදාක් විශ්වාස කරන්නේ නැහැ සීරියස් බ්ලැක් ඒ වගේ තත්වයකට පත් වුණා කියලා. මට මතකයි එයා කුඩා දරුවෙකු හැටියට හොග්වොට්ස් වල උගත් හැටි. ඔය කවුරු හරි ඔහම කතාවක් කීවනම් මං කියන්නේ ඒ කීව පුද්ගලයා මත්පැන් මත වාඩි වී එසේ කිව්වා කියයි. රොස් මර්ටා ඔය කතාවෙන් භාගයක් අපි දන්නේ නැහැ. ඊෆච් අමනාපෙන් කීවේය. එයාගේ නරක පැත්ත කවුරුත් දන්නේ නැහැ. නරක පැත්ත? මැඩම් රොස් මර්ටා ඇසුවේ කුතුහලයෙන් යුක්තවය. අර අහිංසක මිනිස්සු ඔක්කොම ඝාතනය කිරීම සම්බන්ධවද ඔය කියන්නේ? ඔව් ඒක තමයි. ඒක මට විශ්වාස කරන්න බෑ. වෙන මොන දරුණු වැඩද? ඔයා කියනවා හොග්වොට්ස් වල එයා හිටිය විදිය මතකයි කියලා රොස්මර්ට. ප්‍රොෆෙසර් මැගොනිගල් කීවාය. ඔයා දන්නවද කවුද එයාගේ හොඳම යාළුවා කියලා? මොකද නැතිව? ඒ මැඩම් රොස්මර්ට කීවේ මද සිනහවක්ද පාමිනි. ඒ දෙන්නා නූලයි ඉදිකට්ටයි වගේ තමයි ඒ කාලේ. කීප වරක් මෙහෙත් ආවා. නොඑක් උප්පරවැට්ටි කළා ඒගොල්ලෝ මම සිනා ගැස්සුවා. දෙන්නා රයිගමේ ගම්පුලේ වගේ. සීරියස් බ්ලැක් සහ ජේම්ස් පොටර්. හැරිගේ අතේ තිබූ කුසලානය බිම වැටුනේ මහත් හඬක් නගමිනි. රොන් හැරිට පහපහරක් එල්ල කළේය. හරියට හරි ප්‍රොෆෙස් මැගොනිගල් කීවාය. බ්ලැක් සහ පෝටර් එදෙන්න තමයි තම තමන්ගේ කණ්ඩායම්වල නායකයෝ. දෙදෙනාම ඉතාමත් දීප්තිමත් සිසුන්. ඇත්ත වශයෙන්ම විශිෂ්ට වශයෙන් දීප්තිමත්. ඒත් ඒ වගේ රයිගමයකුයි ගම්පොලයකුයි නම් හොග්වොත්ස් වල හිටියම නෑ. කළොත් කරන්නේ මුගක් හරි මගෝඩි වැඩක්. ඒත් බොහොම සූක්ෂ්මව ඒ කරලා කසායිබපු ගොළු දෙන්නෙක් වගේ කිසි සද්දයක් නැතුව ඉන්නවා. හරිම සූක්ෂමයි. මන් දන්නේ නෑ. ඒ කියමින් හැග්‍රිඩ් කතාවට අතරමැදි විය. ෆ්‍රෙඩ් සහ ජෝර්ජ් වීස්ලී යන දෙදෙනා නම් හොඳටම හොද්ද බොර කරගත්තා. ඒ දෙන්නගේ මුදල් වලින්. හරියට පෝටර් සහ බ්ලැක් අයියේ මල්ලි වගේ. ප්‍රොෆෙසර් ෆ්ලිට්වික් කීවේය. ඒ දෙන්න වෙන් කරන්න බෑ. ජාඩියට මූඩිය වගේ. ඔව් සත්තකින්ම ඒක හරි. ෆච් කීවේය. පෝට තමන්ගේ සිසු යහළුවන්ට වඩා බ්ලැක් ඇදහුවා. පාසලෙන් ඉවත් වී යන විට තත්ත්වය එලෙසමයි. ජේම්ස් සහ ලිලි විවාහ වන විට මනමාලයාගේ යාළුවාට හිටිය බ්ලැක්. හැරි ඉපදුනාම ඒ දරුවගේ ප්‍රඥා හැටියට නම් කරනු ලැබුවේ බ්ලැක්වයි. ඒත් මේ බව හැරි නම් දන්නේ නැහැ. මේ බව දැනගත්තොත් හැරිගේ හිතට කොපමණ වදයක් වේද කියලා ඔබට හිතාගන්න පුළුවන්ද? මොකද කියනවා නම් බ්ලැක් නම නොකියන කෙනාගේ දකුණත බවට පත් වූ නිසා. ඒ මැඩම් රොස්මර්ට කීවේය. ඊටත් වඩා දරුණු හේතුවක් තියෙනවා මගේ ආදරණීය රොස්මර්ට. ඊෆර්ජ් කීවේ තම කටහඬ තවත් බාල කරමිනි. හුඟක් අය දන්නේ නැහැ පෝටර්ලා දැනගෙන හිටි බව. නම නොකියන කෙනා තමන් හඹාගෙන එන බව. නම නොකියන කෙනාට දැඩිසේ විරුද්ධව කටයුතු කරන ඩම්බල්ඩෝ ඔත්තුකරුවන් කීප දෙනෙකු යොදා හිටියා නම නොකියන කෙනා පසුපස යාමට. මේ එක් ඔත්තුකරුවෙක් ඔහුට ඔත්තුවක් දුන්නා නම නොකියන කෙනා මේ යුවළ හඹා එන බවට. වහාම ජේම්ස්ට සහ ලිලීට මේ විපත ඇඟ වූ ඔහු ඔවුනට සැඟවී සිටින ලෙස අවවාද කළා. ඒත් ඔබ සැම දන්නවනේ නම නොදන්නා කෙනාගෙන් එසේ මෙසේ පුතෙකුට සැඟවී ඉන්න බැරි බව. ඩම්බල්ඩෝ කීවා ඒ දෙන්නට ගැලවී ඉන්න පුළුවන් එකම ක්‍රමය තමයි ෆිඩෙලියස් වශය කර ගැනීම කියලා. ඒ වශය කොහොමද වැඩ කරන්නේ? ඒ මැඩම් රොස්මර්ට ඇසුවේ දැඩි කුතුහලයට පත් වෙමිනි. ප්‍රොෆෙසර් ෆ්ලිට්වික් තම කටහඬ අවදි කළේය. ඒක බොහොම සංකීර්ණ වශයක්. ඊයෝ සෙහින් හඬින් කීවේය. එයින් බලාපොරොත්තු වන්නේ මායා බලයෙන් යමෙකුගේ ආත්මය තුළ සැඟවීමයි. ඒ තොරතුරු තෝරාගත් පුද්ගලයෙකුගේ මනසේ තැන්පත් වී තිබෙනවා. ඒ පුද්ගලයාට කියන්නේ රහස රකින්න කියලයි. ඉන්පසු කවදාවත් ඒ අය සොයා ගන්න ලැබෙන්නේ නැහැ. අර රහස රකින්න රහස එලි කළේ නැත්තම්. රහස රකින්න රහස හෙලි නොකර හිටියොත් ලිලි සහ ජේම්ස් සැඟවී සිටින ගම්මානයේ වුවද නම නොකියන කෙනා කොපමණ හෙව්වත් ඒ දෙන්න මේ කපේදි නම් අල්ලගන්න වෙන්නේ. වෙනතක් තබා නම නොකියන කෙනා ලිලි සහ ජේම්ස් සැඟවී සිටින කාලයේ වීදුරුවට ඇස තියලා බැලුවා වුවත් ඒ දෙන්න හොයාගන්නවා බොරු. එහෙනම් පොටර්ලගේ රහස රකින්න උනේ බ්ලැක්ට? සත්තකින්ම ඔව්. ප්‍රොෆෙසර් මැගොනිගල් කීවාය. ජේම්ස් පොටර් ඩම්බල්ඩෝට කිව්වා තම සැඟවී ඉන්න ස්ථානයේ පිළිබඳව රහස බ්ලැක් විසින් දිවි පරදවට තබා රකිනු ඇත බව. ඒත් මට මතකයි ඩම්බල්ඩෝගේ හිතේ මේ කාරණේ පිළිබඳව දෙගිඩියාවක් තිබුණා. ඩම්බල්ඩෝ කිව්වා තමන්ම ජේම්ස්ගේ රහස රකින්න බවට පත් වෙන්නම් කියලා. එහෙනම් එයා බ්ලැක් සැක කළා. මැඩම් රොස්මර්ට
විශ්මයට පත්වෙමින් කීවාය. එයා නිසකම දැන හිටියා පෝටල්ලට ළඟින්ම ඉන්න කෙනෙක් ඔවුන් ඉන්න තැන පිළිබඳව නම නොකියන කෙනාට ඔවුන් පිළිබඳ බොහෝ ඔත්තු සපයන බවට. ඒත් ජේම්ස් පෝට ස්ථිර වශයෙන්ම කීවේ බ්ලැක් තම රහස රකින්න බවට පත්ව යුතු කියලයි. ඔව් එහෙම තමයි. ෆල්ච් අවදානින් කීවේ. ෆිඩෙලියස් වශය කරලා ඉවර වෙන්න සතියක්වත් යන්න කලින් බ්ලැක් ඔවුන්ව පාව දුන්නා. මැඩම් රොස්මාට විශ්මෙන් කීවාය. සත්තකින්ම එයා එහෙම කළා. බ්ලැක් තම දෙපිට කාටු රංගපෑමෙන් විහෙසට පත් වෙලා හිටියේ. එයා ප්‍රසිද්ධියම නම නොකියන කෙනාට තම සහයෝගය ප්‍රකාශ කළා. එයා සැලසුම් කළා පෝට පවුලම විනාශ කරලා යහතින් ඉන්නට. ඒත් ඔබ සැම දන්නවා කුඩා හැරි පෝට බිලිඳා නම නොකියන කෙනාට කොපමණ අභියෝගයක් වුණාද කියලා. ඒ ලදරු අතුල ආරෝපණය වී තිබූ අද්භූත බලය නිසා නම නොකියන කෙනාගේ විනාශය ළඟා වුණා. තම බලය පිරිහී ගිය අසරණ වූ නම නොකියන කෙනා පලා ගියා. ඒ නිසා බ්ලැක්ද අමාරුවේ වැටුණා. තමා පාවා දෙන්නෙකු බව හෙළි කළ මොහොතෙම තම අනුග්‍රාහකයා පලා යාම නිසා බ්ලැක්ට සිදු වුණේ කබලෙන් ලිපට වැටීමටයි. ඔහුට පලා යාම හැර අන් විකල්පයක් තිබුණේ නැහැ. අන්තිම ජරා දෙපිටි කාටුවෙක්. ඊ හැග්‍රිඩ් කොතරම් උස්හඬින් කීවේ දෙයත් සමස්ත අවන්හලම නිහඬ විය. ඒ ප්‍රොෆෙසර් මැගොනිගල් කීවේය. මට ඕක හමු වුණා. හැග්‍රිඩ් ගෙරෙව්වේය. හූ ඒ සියලු දෙනා මරා දමන්න පෙර අවසානයට හමු වුණේ මා විය යුතුයි. අහිංසක ලිලි සහ ජේම්ස් මරා දැමූ පසු මා තමයි බිලින්දකුව සිටි හැරි බේරගත්තේ. ඒ අහිංසක පැටියා මම සුන්බුන් ගොඩෙන් පිටතට ගත්තා. එයාගේ නරලේ ලොකු කැපීමක් තිබුණා. අහිංසකයා අම්මයි තාත්තයි මැරිලා. එතකොට සීරියස් බ්ලැක් එයා ගමන් ගිය දැවැන්ත පියාඹන මෝටර්සයිකලෙන් ආවා. මං දැනගෙන හිටියේ නෑ එයා එතන මොනවද කළේ කියලා. මං දැනගෙන හිටියේ නෑ එයා තමයි අර අසරණ ලිලි සහ ජේම්ස්ගේ රහස රකින්න කියලා. එයා කිව්වේ නම නොකියන කෙනා මේ දෙන්නට පහර දුන් බව, ආරංචි වෙලා ඒ දෙන්න වෙනුවෙන් කරන දෙයක් තියෙනවද කියලා බලන්නවා කියලයි. ඌ ඒ වෙලාවේ හිටියේ හොඳටම සුදු මැලි වෙලා. මං කළේ මොකද්ද දන්නවද? ඒ පාවා දෙන්න, ඒ පරයාගේ සිත සනසන්න මං උත්සාහ කළා. අනේ හැග්‍රිඩ්, කරුණාකර එහෙම කතා කරන්න. මං දන්නේ කොහමද? ඌම ඔත්තුව දීලා මේ අහිංසකයෙන් දෙන්න මරා දාලා ඌ බොහොම සතුටින් ඉන්න බව ඒ වෙලාවේ. ඌ මොනවද දන්නවද කිව්වේ? ඌ කිව්වා දරුවා මට දෙන්න, මම තමයි ඒ දරුවගේ ගෝඩ් ෆාදර් කියලා. ඒ නිසා මම දරුවා මගේ පණවගේ බලා ගන්නම් කියලා. ඒත් මට ඒ වන විට ඩම්බල්ඩෝ තුමාගෙන් අණ ලැබිලා තිබුණේ කළ යුත්ත පිළිබඳව. මම කිව්වා මට ලැබී තිබෙන අණ තමයි දරුවා එයාගේ බාප්පා සහ පුංචි අම්මට බාර දීම කියලා. බ්ලැක් මා සමග තර්ක කළා. අවසානයේදී එයා මගේ කීමට අවනත වුණා. මං එයාගේ ඉගිලෙන මෝටර්සයිකලය ඉල්ලගෙන ඒකෙන් හැරිගේ බාප්පා සහ පුංචි අම්මා ළඟට අරන් ගියා. එයා කිව්වා මට මින් පස්සේ ඔය බයිසිකලේ ඕන වෙන්නේ නැහැ කියලා. අපරාදේ මට තේරුම් ගන්න තිබුණා මෙතන මොකක් හරි කුමන්ත්‍රණයක් සිදු වෙනවයි කියලා. එයා ඒ බයික් එකට හරි ආදරේ. ඉතින් ඇයි එයා ඒක මට දෙන්නේ? ඒ විතරක් නොවේ මට හිතන්න තිබුණා ඇයි ඒක ඉන්පසු එයාට ඕන වෙන්නේ නැත්තේ කියලා. හේතුව මේකයි. එතකොට රහස ඉක්මනින්ම එළිවෙන නිසා ඩම්බල්ඩෝ තුමා දැනගෙන හිටියා ඒ දෙන්නගේ රහස රකින්න එයා බව. එයා දැනගෙන හිටියා අමාත්‍යංශයේ නිලධාරීන් වැඩි වෙලාවක් යන්නට පෙර එයා පසුපස වැටී ඉන්න බව. ඒත් මම හැරිව ඌට දුන්නා නම් මොකද්ද වෙන්නේ? මට කිසි සැකයක් නැහැ ඌ මුහුද උඩින් යනකොට හැරි මුහුදට දාන එක ගැන. තමාගේ හොඳම යාළුවගේ දරුවා කොහම වුණත් මායාකාරයෙක් නරක පැත්තට ගියොත් කාට මොනවා වුණත් ගාණක් නැහැ. හැග්‍රිඩ්ගේ කතාවෙන් පසු පැවතියේ දිගු නිහඬතාවයකි. අවසානයේදී මැඩම් රොස්මාට කතා කළේ මද සැනසීමකිනි. ඒත් එයාට බැර වුණා පැනගන්න. ඊට පස්සේ මැජික් අමාත්‍යංශ විසින් එයාව තරඟුඩු කරන ලැබුවා නැද්ද? එහෙම වුණා නම් හොඳයි තමයි. ෆච් කීවේය. ඒත් අවාසනාවකට වගේ අපි නොවේ යුව ඇල්ලුවේ. ඌව ඇල්ලුවේ පෝටල්ලාගේ තවක් යාළුවෙක් වූ කුඩා සිරුරක් තිබූ පීටර් පැටික්රු. එයා දැනගෙන හිටියා පෝටල්ලාගේ රහස රකින්න බවට පත්වී හිටියේ සීරියස් බ්ලැක් බව. ඒ නිසා එයා හුදෙකලාවම ගියා බ්ලැක් හඹාගෙන. පැටික්රු අර මහත් පොඩි ළමයා. මට මතකයි නිතරම පීටර් මේගොල්ලෝ ළඟ දැවටෙමින් ඉන්න බව. ඊ මැඩම් රොස්මාට කේවාය. ඔව්. එයාගේ වීරිය වුණේ බ්ලැක් සහ පෝට යන දෙන්නයි. ඊ ප්‍රොෆෙසර් මැගොනිගල් කේවාය. ඒ දක්ෂතා අතින් අර දෙන්න අහලින්වත් තියාගන්න බැරි වුණා. මං එයාට නිතරම ටිකක් තදින් තමයි හිටියේ. ඒත් ඔයගොල්ලන්ට උනත් හිතාගන්න පුළුවන් මං ඒ ගැන අද පසුතැවෙන බව. අය ශෝක බරිතව පැවසුවාය. ඒත් මිනවා. ෆච් කීවේ කරුණා බරිතව. පැටික්රු වීරයෙක්සේ මරණයට පත් වුණා. ඇහින්දුටු සාක්කිකාරයෝ වුණේ
मगल्सला एत पशु अपि ओन्गे मतक इवत कला ए अहिंदिरु साकि कार्यो क्युवा कोहमद पैटिग्रो तानियम सीरियस कों करगत्ते केला एवेट ओहु अंडमिन सिटे बव अहिंदिरु साकि कार्यो कियनवा सीरियस तमस कोहमद लिली सह जेम्स देन्न पावा दुन्ने ई कियमिंग एया मैजिक यष्टिय गन्न उत्साह कल्ला तियनवा एत कोहमटत ब्लैक केक यात हरेन्नवत बै ब्लैक बोहम कडिसराय सीरियस पैटिग्रो कैली कैली वलट पुपुरवा हरिया मोड लामया या कोहमट द्वंद सटन वलदी पशु बैवा ई प्रोफेसर मैगोनिगल कीवे नहाय हूरमिन एयाट तिब्बे अत्तरंगोड गन्न वेडे अमा तैंक्सियट करन्न इडदीमाय हबै मटो कव हमूना नन पैटिग्रोट इस्सेल्ला मवन ओय मैजिक यष्टि वलिन कूरु गगा इन्ने ने मट हुना नन ओकव मन ओकगे अंडेन अंड गालोनवा औवा एके देकक ने हैग्रिड केरेवे हैग्रिड तमसे दन्ने तमसे मनोद कियवन्ने केला फज तदिन कीवे ब्लैक कोटु करगानट पुलांगवेने मैजिक अमात्यंशे माया नीति हदारा ए पिलिबंद वेसेस पुहुनुवक लबु कंडायमे सामाजिकयंट वितरय ए काले मम मैजिक अमात्यंशे उप एमति ए अय ब्लैक विसिन गातने कल पसु ए स्थानेट मुलिम गिया आयगेन केनेक तमाय मां मट ए दसुन कवदावत तमतक वेन्ने ने मट तामत इंदहिटे दसुन हीनें पेनवा एक महा मावत हरुनु आगादयक कोपमन गंबुरट हैरिला तिबुनद किवोत पोलवेट वेल अति कसल खानु दक्वा हैरिला तिबुना मगल्स पाउल वल अय बियन तथिगन तिबुना ब्लैक इतने हिटगेन सिनासेमेन इन्नवा पैटिग्रू के अवशेष ओहु इदिरिपिट तिवेनवा इतना एयागेन शेष वेला तिबुने लेन तित्तु लोगे कैलि किहिपयक सह सिरुरे कैलि किहिपयक पमनाय फज्गे कथाव अनपेक्षितव नवदिन नास पहाक हूरनु एसिन ओन्न ओकाय उने रोस्माटा අවසානයේදී ෆජ් කීවේය බ්ලැක් අරන් යනු ලැබුවේ මැජික් අමාත්‍යංශයේ නීති කඩන්නන් පිළිබඳව ක්‍රියා කරන විශේෂ බලකාය නිලධාරීන් 20 දෙනෙකු විසිනුයි පීටර් පැටිග්‍රූට මර්ලින් නිකායේ පළමු පන්තියේ සම්මානය පිරිනමනු ලැබුවා ඒක එයාගේ අසරණ අම්මගේ හිතට ලොකු සැනසීමක් වුණා එදා ඉඳලා බ්ලැක් ඇස්කබාන් සිරකරවකු ලෙස දඬුවම් වින්දා මැඩම් රොස්මර්ට දිග සුසුමක් හෙළුවාය ඇත්තද එයා උමුතු වෙලා කියන කතාව ඇත්තද එමෙතුමනි ඒක එහෙම වුණා නම් හොඳයි ඊෆජ් සෙමින් කීවේය එයාගේ ලොක්කගේ පරාජය නිසා එයාට කෙටි කාලින මානසික බලපෑමක් ඇති වෙන්න ඇති පැටිග්‍රූගේ සහ මායා ලෝකයට අයත් නොවන අයගේ ඝාතන කොටු වුණු වියරු ඇතුණු මිනිසුකගේ තේරුමක් නැති ඉලක්කයක් නැති ප්‍රතික්‍රියා පමණයි මම පසුගිය වතාවේ පරීක්ෂණ චාරිකාවක ඇස්කබයන් ගිය විට මට බ්ලැක් හම්බුණා हे इन बहु सिरकारु अंधकारे वाडिवी तमंट ओहे नोयक्ति मतुरा गनमिनिन्नवा मानस विकृति वेला किसी कल्पनावाक ने एत ब्लैक कोपमन सामान्य अयुरिन इन्नवद किया दुटुआम मंग विश्मेट पात्तुना इता तर्कान्वितव मा समग ब्लैक कथा कला या सामान्य तत्व तमय हिटिये मम पत्तरे कियवा इवर्द किया हुआ एयाटे किल्लगन ए बहुम सामान्य अयुरिनुई එයා කිව්වා එයාට පත්තරේ තිබෙන හරස්පද ප්‍රහෙලිකාව පුරවන්න බැරි වුණා කියලා. ඩිමෙන්ටර්ස්ලා බ්ලැක්ට කිසිම බලපෑමක් කරන්න බැරි වෙලා. ඒ වගේම ඇස්කබයන් හිරගෙදර වැඩිම මුරකාවල් දමා ඇති සිරකරුවෙක් තමයි බ්ලැක්. දිවාරය දෙකේම එයාගේ සිර කුටුවේ දොර ළඟ මුරබටයෝ. ඒත් මිනිහා හිරේ කඩාගෙන පැන්නේ කුමක් කරන්න කියලාද ඔබ හිතන්නේ? ඒ මැඩම් රොස්මාට ඇසුවාය. අනේ දෙවියනි, එයා අර නම නොකියන කෙනත් එක්ක ආයේ කල්ලි ගැහෙන නම් හොඳ නෑ. एत एक तम यागे सेलास्मा ईफाच प्रश्ने मगारिमिन केवेय एत ईट बहु खालिंग अपि याव अत्तरंगोड गान्नवा नमनो कियने केना समग एति मित्रत्वे वेनम देयक एत यागे सुवच सेवकया आपहु एयाट देन्न पिस्सु या अद हेटम मतु वेन्न पुलुवा यमेक तम मेसे मत वीदुरु तबनु एसिन कोरनेलियस ओब प्रधानाचरतुमत एक्क कैम गान्नवनां दैन मंदिरेट आपहु गियोत होंदाय नेद ये प्रोफेसर मैगोनिगल कीवाय एकिनिकागे बर नेवत ए आयगे देपामत वारुवनु हरी बला सिटियेय एंदुम वाटी सह मैडम रोस्मर्टागे दिलसेन पावहन युवल हरीगे नित इदिरेन एदी गियेय त्रिय ब्रूमस्टिक अवन्हले दोर नेवत वियुर्तविय हिम समग सुलं अवन्हल तुलट एद्दी गुरुवरु नोपेनी गियोय हरी रोन सह हेमोयनिगे मुहुनु मेसरेद्दट यटिन हरी वित एल्लविय දෙදෙනාම දුරුමුඛව ඔහු දැස බලා සිටියෝය මතු සම්බන්ධය තවත් මෙවැනිම කොටසක්
लबन सत्य बलापुर बहुके कोट स्नर्मीम संधा दकुन पस उड केलवरे काडे मत क्लिक करान स्तुति।